सुबदा सकोल हेम दिन इतिंग अदात सागर पिली के अन्वाली सद बर्ड वर्ल्ड यूट्यूब चैनल के तवात अलूत में एपिसोड इतिन मे वीडियो के मम नवे मे वेकोटे लोके दुर्लभ लव बर्ड्स हेमंडम बजी वेरइटी कीपियान इतिन मे वीडियो के अवसाने अपितक एकतुला हिटियो वाट पुलवन मे वर्ग हेमंडम मे दुर्लभ लव बर्ड्स वर्ग मोनोद कील दनगन सह मे गोलोन तवात विस्तर कीपिया दनगन इतिंग अनिवार्य वीडियो के अवसान अपित एकतुला मत इतन अपियाम केलीम अद एपिसोड इतिन अद वीडियो के मम मुलिम कथा करता दुर्लभ बजी म्यूटेशन के लव बर्ड स्वर्गीय तम मेन मे ब्लैक फेस्ट बजी कील गे इतिन अभी मुलिम कथा करम कोहमद मे गुलांट मे नम हेदन गील इतिन गुलांट मे स्क्रीन फोटोस वोली पेन वैती मे गुला शरीर संपूर्ण तद अलुपेगी सह कलपाट डोट मार्क्स वोली पिर्लिए इतिन मेन मे हेतु तम प्रधान वशन मे गुलांट ब्लैक फेस्ट बजी කියලා නම හැදිලා තියෙන්නේ. ඉතින් මේ බ්ලැක් ෆේස්ඩ් බජීලගේ අපිට ප්‍රධාන වශයෙන්ම කලර්ස් තුනක් බලා ගන්න පුළුවන්. එකක් තමයි මෙන්න මේ සම්පූර්ණයෙන්ම තද අළු පැහැය සහ කළු පැහැය මික්ස් වුණ කලයක. ඉතින් අනිත් එක තමයි තද නිල් පැහැය සහ කළු පැහැය මික්ස් වුණ කලයක. ඉතින් අනිත් කලයක තමයි කොළ පැහැය සහ කළු පාට මික්ස් වුණ කලයක. ඉතින් මෙන්න මේ කලර්ස් තුනෙන් අපිට මේ බ්ලැක් ෆේස්ඩ් බජීලව බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේගොල්ලෝ ගැන විස්තරය. ඉතින් ඕගොල්ලන්ට මේ බජී म्यूटेशन्स वेनम इतामत पेहदील विस्तरात्मक वीडियोसो अनिवार्य पाल कमेंट सेक्शन कमेंट दुकान मट पुलवन मेघोल तवाद वैडियन विस्तर हदन इतिन दंग अभिबलम अनीत बजी म्यूटेशन मुखदीला इतिन अद अपे वीडियो की देवनीट कथा कर दुर्लभ बजी म्यूटेशन एमता लव बर्ड स्वर्गीय तम मेन मे वायलेट बजी कील गे इतिन अभी मुलिम कथा कर मुखद मेघुलांट मे वायलेट बजी कील नम युद्धन गेला इतिन नोगुलांट दंग मे फोटोस वाल पेन वैति मेघुला शरीर इतम लसन असदगा दंपेन ऐ थिंक मेन मे दंपैट पेहनीसा तम मेघुलांग वायलट बजी की अंदर ई थिंक मेक निशाम तम मेघुलांट लोक गुडाक मिनी स्वादरेगरने थिंक मेघुलांग तपि मेल इष्ट अतुलाकर मुखद मेघुलांग गुडाक ब्रीडर्स नॉर्मल लव बर्ड्स नॉर्मल बजी लव इकट ब्रीड कर मेघ लंग वगे पैटर्न मे वगे आउटपुट ट्राई करना नमते मे वेकोट गुडाक असार्थक वेणमा इतिन मेक निशा तम मेघ लंग अपे मे लोके गुडाक दुर्लभ बजी म्यूटेशन वीडियो अतुला करगत्ते इतिन मेन मे विदम वायलट बजीला विस्तर इतिन नोगल अंत मेघोल्लोना वेनम वीडियो कौना अनिवार्य कमेंट दाखिल मत करना इतिन अपि दंबलम तुन वेणी बजी म्यूटेशन मुखदीला इतिन अदापि मे वीडियो की तुंगनी कथाकर बजी म्यूटेशन मन तम लव बर्ड स्वर्गीय तम मेन मे फेदर डस्ट बजी गील गे इतिन दंग मे फोटो चलने पेन वैति मे फेदर डस्ट बजीसलागे अभी गण नॉर्मल बजीस वेनस तम मेघुलांगी पिहा पत्वल एमता मेघुलांगी पिहा टूल तीन दिग इतिन अभी नॉर्मल बजी की गो त्यागे पिहा टू उपरीम वर्धने वेन्नी मस दहायक वेनका वितराय इतिंग मस दहायकना पस यागे पिहा टू वर्धने वेने नव तीनवा नमूत मे फेदर डस्ट बजीसला इपदून दवसीनागोलो मेयन तेक मेघुलांगी पिहा टू टिकेन टिक टिकेन टिक वारदेने वेणमा इथिंग एक साक्षिगुलांट मे फोटोस वोली बलागन पुलवांगति इथिंग एव गेम तम मे फेदर डस्ट बजी की मिलदी गणंगाट पोड़ी रिस्क गेणमा मोकद लोके इन वीक हेमणत्म दुर्वलम बजी वेरइटी हेमणत्म बजी म्यूटेशन तम मेन मे फेदर डस्ट बजी की लगे इतिन मेघल दुर्बल एक हेतु मेघुलांट हरियट एस्पेनता मेघुलांट हरियट कैम का बै थिंक अनीत हेतु तम मेघुलांट नॉर्मल बजी वगे ऐक्टिव से बै इवेमता मेघुलांट पिया बन हेकि आवाग्न है
ඉතින් මෙන්න මේ විදිහට තමයි ෆෙදර් ඩස්ට් බජීස්ලා ගැන විස්තර. ඉතින් ඕගොල්ලන්ට මේ බජී මියුටේෂන් එක ගැන තවත් වැඩි විස්තර ඕන නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. එතකොට මම මේගොල්ලෝ ගැන වෙනම අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. ඉතින් දැන් අපි බලමු අපේ ලිස්ට් එකේ 4 වෙනියට ඉන්න දුර්ලභ බජී මියුටේෂන් එක මොකක්ද කියලා. ඉතින් ඔන්න අද වීඩියෝ එකේ අපි 4 වෙනියට කතා කරන්න යන බජී මියුටේෂන් එක එහෙම නැත්නම් දුර්ලභ ලව්බර්ඩ්ස් වර්ගය තමයි මෙන්න මේ හෙලිකොප්ටර් බජී කියලා කියන්නේ. ඉතින් අපි මුලින්ම කතා කරමු ඇයි මේගොල්ලන්ට මේ හෙලිකොප්ටර් බජී කියන නම යොදලා තියෙන්නේ කියලා. ඉතින් මේකට ප්‍රධාන වශයෙන්ම හේතුව තමයි ඔයගලන්ට පේනවා ඇති මේගොල්ලන්ගේ ශරීරයේ මැද කොටසේ තියෙන පිහාටු වටේට විසිරිලා තියෙනවා. ඉතින් මේ විසිරිලා තියෙන පිහාටු හරියටම හෙලිකොප්ටර් එකක තටුවල හැඩයට තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ හේතුව නිසා තමයි මේගොල්ලන්ට හෙලිකොප්ටර් බජී කියලා හඳුන්වන්නේ. ඒ වගේම තමයි මේගොල්ලන්ගේ හිස්සේ තියෙන ලෝම දෙපැත්තට විසිරලා තියෙනවා. ඉතින් මෙන්න මේ හේතුවත් නිසා අපිට මේගොල්ලන්ව හෙලිකොප්ටර් බජීලා කියලා හඳුන්වන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි හෙලිකොප්ටර් බජීලා ගැන විස්තර. ඉතින් ඕගොල්ලන්ට මේ බජී මියුටේෂන් එක ගැනත් වෙනත් විස්තර, ඒ කියන්නේ වෙනත් වැඩි විස්තර දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම ඒගොල්ලෝ ගැන වීඩියෝ එකක් අරන් එන්නම්. ඉතින් අපි දැන් බලමු ඊළඟ බජී මියුටේෂන් එක මොකක්ද කියලා. ඉතින් ඔන්න මේ වීඩියෝ එකේ අපි අන්තිමටම කතා කරන්න යන්නේ මේ ලෝකයේ ඉන්න ඉතාමත් දුර්ලභ බජී මියුටේෂන් එකක් වෙන හාෆ් සයිඩ් බජී කියන ලව් බර්ඩ්ස් වර්ගය. ඉතින් මේගොල්ලෝ ගැන කතා කරද්දී මේගොල්ලන්ට මේ හාෆ් සයිඩ් බජී කියන නම යෙදිලා තියෙනවා. ඔයගොල්ලන්ට මේ පික්චර්ස් වලින් පේනවා ඇති මේගොල්ලන්ගේ බොඩි එකේ සයිඩ්ස් දෙකක් තියෙනවා. ඉතින් මේකෙන් එක පැත්තක් ස්කයි බ්ලූ කියන කලයකින් සහ අනිත් පැත්ත වයිල් ග්‍රීන් කියන බජී කලයකින් තියෙනවා නම් විතරයි අපි මෙයා හරියටම හාෆ් සයිඩ් බජී කෙනෙක් කියලා කියන්නේ. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ එකේ සමහර ෆොටෝස් වල දකින්න ඇති මේ කලර්ස් දෙක එහෙම් මෙහෙම් වෙන වෙන කලර්ස් මික්ස් වෙලා තියෙනවා. ඉතින් අන්න ඒ වගේ බජීස් ලව අපි හරියටම 100%ක් හාෆ් සයිඩ් බජීස් ලා කියලා සලකන්නේ නැහැ. ඉතින් මෙන්න මේ ෆොටෝ එකේ තියෙන විදිහට එක පැත්තක් හරියටම ස්කයි බ්ලූ, ඒ වගේම තමයි අනිත් පැත්ත වයිල් ග්‍රීන් කියන මෙන්න මේ කලර්ස් දෙකෙන් තියෙනවා නම් විතරයි අපි මේගොල්ලන්ව හාෆ් සයිඩ් බජී කියලා සලකන්නේ. ඉතින් මේ බජීස් වැරයිටි එක තමයි මේ ලෝකෙ ඉන්න ඉතාමත් දුර්ලභ වැරයිටි එක. ඉතින් ඕගොල්ලෝ ලංකාව ඇතුළත මේ වැරයිටි එකෙන් එහෙම නැත්නම් මේ බජී මියුටේෂන් එකෙන් කුරුල්ලන්ව දැකලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම අපේ අනිත් යාළුවන්ටත් දැනගන්න කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඒ වගේම තමයි මේ බජී මියුටේෂන් එක තමයි අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන අන්තිම බජී මියුටේෂන් එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි අද අපි අපේ වීඩියෝ එක අවසන් කරන්න යන. ඉතින් අපි වීඩියෝ එකේ මුලින් ඉඳන්ම මේ ලෝකේ ඉන්න දුර්ලභම බජී මියුටේෂන්ස් පහක් ගැන කතා කරා. ඉතින් පළවෙනි එක තමයි බ්ලැක් ෆේස්ඩ් බජී. ඒ වගේම තමයි දෙවෙනි මියුටේෂන් එක එහෙම නැත්නම් දෙවෙනි වර්ගයේ තමයි වයලට් බජී. තුන්වෙනියට අපි කතා කරේ ෆෙදර් ඩස්ට් බජී. අපි හතරවෙනියට කතා කරා හෙලිකොප්ටර් බජී. අපි අන්තිමට මේ දැන් කතා කරා හාෆ් සයිඩ් බජී. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ බජී මියුටේෂන්ස් පහ ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරේ. ඉතින් මේගොල්ලෝ ගැන මම ඉතාමත් කෙටි හැඳින්වීමක් ඕගොල්ලන්ට දුන්නා. ඒ වගේම තමයි මේගොල්ලෝ ගැන විස්තරාත්මකව ඉතාමත් ලොකු විස්තරත් එක්ක ඕගොල්ලන්ට වීඩියෝස් ඕන නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එතකොට මම තාමත් ඉක්මනින් ඒ වීඩියෝසුත් හදලා YouTube එකට අප්ලෝඩ් කරන්න. ඒ වගේම තමයි channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරන්න කියලා මතක් කරනවා. එතකොට තමයි අපි දාන අලුත් වීඩියෝස් ඔයා ළඟටම ගෙන්න ගන්න හම්බ වෙන්නේ. ඉතින් subscribe කරලා bell notification එකත් click කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ වාගේ අනිත් යාළුවන්ටත් බලන්න share කරන්න කියලා මතක් කරන ගමන් අදට සමු ගන්නවා මේ ලිසත් bird world.